මාෆියා බොස්සස්ලා 100ක් මීටින් එකක් ගන්නවා. එයාලා මේකට එන ලක්ෂරි කාස් කැලේක හංගනවා. මේව දකින්න ඇමරිකාවේ FBI එකටත් පුළුවන් වෙනවා. එයාලා මීට කලින් දැනගෙන හිටියේ නැති දෙයක් දැනගන්න. මං හිතන්නේ FBI එකත් මාෆියා කියලා දෙයක් හරියටම තියෙනවා කියලා දැනගත්තේ මේකෙන් පස්සේ. ඔව් මේක වෙන්නේ 1957 නොවැම්බර් 14. මේ විදිහට ඇමරිකාවේ ලොකු මාෆියා බොස්සස්ලා 100ක් විතර එකතු වෙන්නේ නිව්යෝක් වල තිබ්බ පොඩි නගරයක් වුණ ඇපලචින් වලට. මේ මීටින් එක හොස්ට් කරන්නේ ජෝ බාබරාගේ අක්කර 53ක ගෙදර. ප්‍රශ්නේ තමයි මේ ජෝ ගැන ක්‍රොස්සෙල් කියලා ලෝකල් පොලිස් ඔෆිසර් කෙනෙක් අවුරුදු ගානක් තිස්සේ හැගහගෙන හිටියා. මේ ක්‍රොස්සෙල් දාගෙන ඇමරිකාවේ 4 වටෙන් ආව ලක්ෂරි කාස් මේ ගේ ළඟ නතර කරලා තියනවා කියලා. ඉතින් එයා බෑකප් එකට කතා කරලා මෙතන හිටපු මාෆියා මෙම්බර්ස්ලා 58 දෙනෙක්ව ඇරස්ට් කරනවා. ඒ කියන්නේ මේ 58 දෙනාගේම මාෆියා කරිය එක මෙතනින් නවතිනවා. නෑ එහෙමනම් වෙන්නේ නෑ. මේ එක්කෙනෙක්ටවත් විරුද්ධව එක සාක්ෂියක්වත් හොයාගන්න බැරි වෙනවා. ඒකින්ද මේ හැම එක්කෙනාම රිලීස් කරන්න සිද්ධ වෙනවා. මෙතනින් පස්සේ තමයි ප්‍රසිද්ධ FBI ඒජන්ට් කෙනෙක් වුණ එඩ්ගර් හූවර්ගේ යටතේ තිබ්බ FBI එකෙන් ඕගනයිස් ක්‍රයිම් ඩිවිෂන් කියලා වෙනම එකක් ඕපන් කරන්න වෙන්නේ. මේ ඇමරිකන් මාෆියා එක පටන් ගන්න හේතු වුණ කතාව ටිකක් වෙනස් එකක් නේද? ඔව් ඇමරිකන් මාෆියා එකේ ලොකම රෙවොලූෂන් එක වෙන්නේ 1920 ගණන් වලදී ඇමරිකාවේ ගාවර්න්මන්ට් එකෙන් ඇල්කොහොල් දහනම් කරනවත් එක්ක. හැබැයි මිනිස්සුන්ට කොහොම හරි බොන්න ඕනේ. මේක හොඳ ඇඩ්වාන්ටේජ් එකක් කරගන්න ඇල් කාපෝන් පළවෙනි කැරක්ටර් එක විදිහට අපේ කතාවට එකතු වෙනවා. එයා චිකාගෝ ඇතුළේ විතර රක් මද්ද්‍රව්‍ය ජාවාරම් වලින් මිලියන ගාණක් වටින එම්පයර් එකක් හදනවා. ප්‍රශ්නේ උනේ කැපෝන්ට ඕන උනේ සල්ලි විතරක් නෙමෙයි. එයාට ඕන උනේ පවර් එක. මෙයාගේ ඕඩර් සල්ඩානෝ 1929 දී සෙන්ට් වැලන්ටයින්ස් ඩේ මැසේජ් එක සිද්ධ වෙනවා. පොලිස් නිලධාරීන් විදිහට ඇඳගත්ත මෙයාගේ අය මෙයාගේ විරුද්ධවාදීන් 7 දෙනෙක්ව පෝලිං ගස්සලා වෙඩි තියලා මරලා දානවා. මං අහලා තියෙනවා මේ වයලන්ස් ඇතුළේ ටිකක් මොලේ කල්පනා කරලා ගේම් එක ප්ලේ කරපු එක්කෙනෙක් ගැන. ඔව් චාල්ස් ලකි ලූසියානෝ. මෙයා තමා ක්‍රිමිනල් වර්ල්ඩ් එකේ හිටපු ලොකුම මාස්ටර්මයින්ඩ් එක. එයා තේරුම් ගන්නවා මේ පරණ බොසස් ළඟ තියෙන දීවාදිකම් හින්දා මාෆියා බිස්නස් එකට ලොකු ඩැමේජ් එකක් වෙනවා කියලා. මෙයා මෙතනදී දරුණු තීරණයක් ගන්නවා. ලුසියානෝ එයාගේ මෙන්ට ඇතුළු තවත් මාෆියා ලීඩර්ස්ලා දෙන්නෙක්ව එලිමිනේට් කරනවා. මෙතනින් පස්සේ තමයි ලුසියානෝගේ මැදිහත් වීමෙන් ද කමිෂන් එක හදන්නේ. ලුසියානෝගේ නායකත්වයෙන් මෙයාලා මද්ද්‍රව්‍ය වලින් ඔබ්බට ගියපු පොලිසියට දේශපාලඥයන්ට කප්පම් ගෙවන ඒ වගේම බිස්නස් වලට රිංගන පිරිසක් බවට පත් වුණා. එතකොට ඇමරිකාවේ මේ වෙනකොට මාෆියා ෆැමිලිස් කීයක් විතර තිබ්බද? ප්‍රධාන ෆැමිලිස් 5යි. මෙයාලා තමයි නිව්යෝක් අන්ඩර්වර්ල්ඩ් එක සම්පූර්ණයෙන්ම කන්ට්‍රෝල් කරේ. ද ගැම්බිනෝස්, ජිනෝවිස්, බර්නානෝස්, කොලොම්බෝස් සහ ලුකේසිස්. මේ ගැම්බිනෝ ෆැමිලි එකේ බොස් නේද බිලියන් ඩොලර් එම්පයර් එකක් හදන්නේ. ඔව් කාලෝ ගැම්බිනෝ කියන්නේ ස්පොට් ලයිට් එකට එච්චර කැමති වුණ කෙනෙක් නෙමෙයි. මෙයා නිතරම එයාගේ ඔළුව පාත් කරගෙන එයාගේ වැඩ ටික කරගෙන ගියා. අන්තිමේදී නීති විරෝධී අපරාධ වලින් බිලියන ගානක එම්පයර් එකක් හැදුවත් මෙයා කිසිම දවසක හිරයට ගිහිල්ලා නැහැ. කොහොම හරි මෙයාගේ මරණයෙන් පස්සේ 1980 ගණන් වල ජෝන් ගෝටි කැපේ පෙන්න පටන් ගන්නවා. මෙයා ගොඩක් ෂෝ ඔෆ් කරපු කෙනෙක්. මේ වගේ අයගේ වැඩ හින්දා තමයි මාෆියා වලට විරුද්ධව ගෙන රීකෝ ඇක්ට් එක වගේ ඒවා ගේන්න පටන් ගන්නේ. මෙතනින් පස්සේ මේ මාෆියාක සම්පූර්ණයෙන්ම නැවතුණා. නෑ දැන් මාෆියාගේ ඊටත් වැඩිය ස්මාර්ට්. දැන් එයාලා කරන්නේ වයිට් කොලර් ක්‍රයිම්ස් විතරයි. ඒ කියන්නේ මනි ලොන්ඩරින්, සයිබර් ක්‍රයිම්ස් වගේම දේශපාලනික වංචාව වගේ දේවල්. ඊළඟ වීඩියෝ සීරීස් එකකින් ඕනේ කාටල්ස් ගැනද නැත්නම් ගේ රෙවොලූෂන් එක ගැනද? කමෙන්ට් එකක් දාගෙන යන්න.